සංඝරත්නයේ අවසරයි. ඒ වගේම අපගේ ආරාධනාව අනුව මේ ස්ථානයේ පැමිණි සියලුම අපහිතවත් සියලු දෙනාගේ අවසරයි. ඒ වගේම මේ ගමනේ අපිට උතුරු සහ නැගෙනහිර යුද වාතාවරණයෙන් පසු යම් දශමයක්, ඒ කියන්නේ බිඳුව කපලා අන්තිමට බිඳුව ගත්ත චූටි කැලලක් හරි ජයග්‍රහණය කරන්න පුළුවන් වුණේ නම් ඔබලා දුන්න ශක්තිය. ඒ වගේම දේශ විදේශ අපගේ දේශප්‍රියසා දයාහිතකාමී ශක්තිය තුළින් තමයි යන්තම් හරි අපි හඬක් නැගලා මේක රඳවගෙන ඉන්නේ. මේ අපි සටන් කරන්නේ අවසාන ජවනිකාව. මොකද අපේ වයසත් එක්ක ගත්තම අපෙත් එක්ක ඉන්න කණ්ඩායම ගත්තම අවුරුදු 50ක් අනලා ඊටත් එහා කට්ටිය. අපේ කණ්ඩායමෙන් ගත්තම මුවන් මහත්මේ මමයි අජිතු තමයි අඩුම වයසේ ඉන්න කට්ටිය. එතකොට අනිකුත් කට්ටිය අපිට උදව් කරන කට්ටිය දයාහිතකාමී දේශප්‍රිය කණ්ඩායම මේ ඉතිහාසයේ සම්බන්ධව දැනුම් සම්භාරයක් තියෙන අය වැඩි හිටියේ. ඒ අයගේ දැනුම අරන් තමයි අපි මේක ජයග්‍රහණය කරන්න උත්සාහ කරන්නේ. ඒ වගේම වෛද්‍ය ශාස්ත්‍රය ගත්තම අනුලා මෙතිණිය, අපේ වෛද්‍ය ජයවීර මහත්මයා, ඒ වගේම ડોક્ટર ක්‍රිෂාන් ඉස්සානම් කියන විශාල ප්‍රමාණයක්. තව මහත්මයෙක් ඉන්නවා. එතුමා මෙතන කිසිසේත් නම සඳහන් කරන්න බෑ කියලා තියෙනවා. ඒ නිසා අපිට දෙන ගැටලුව මෙන්න මේකයි. දැන් මේ සටන් බිමේ අපි යුද හමුදාව 26000ක් මිය ගිහිල්ලා 14000ක් ආබාධිත වෙලා අපි යුද ජයග්‍රහණය කළා. නමුත් මේක දේශපාලනේ කොනක තියෙන වැරද්දක් නිසා තමයි උතුරු වසන්තයේ පටන් ගත්තම ඒ වසන්තයේ කාලය තුල පල්ලි 240ක් නිර්මාණය වුණා මන්නාරම සිට මඩකලපුව දක්වා. ඒ වගේම අනුමත් මහත්තයා වගේ මඩුපල්ලියේ ආධිපත්‍ය මේ පැත්තෙන් ඉස්සරට වඩා ව්‍යාප්ත වෙලා තියෙනවා. යම් රාජ්‍ය නිලධාරියෙක් මන්නාරවට පත් වෙනවා නම් බිෂොප්ගේ අවසරය නැතුව පත් වෙන්න බෑ. ඒක තමයි ඇත්ත කතාව. නමුත් ඒක කොළඹ සමාජය පිළිගන්නේ නැහැ. ඒ වගේම අපිට තියෙන ලොකුම ගැටලුව තමයි අපේ ස්වාමීන් වහන්සේලා දෙන්නෙක් මෙතන ඉන්නවා. මට ගොඩක් අය චෝදනා කරනවා මං ස්වාමීන් වහන්සේලාට දොස් කියනවා කියලා. මම කවදාවත් ස්වාමීන් වහන්සේලාට වැදගත් කියලා ස්වාමීන් වහන්සේට කවදාවත් දොසක් කියන්නේ නැහැ. මොකද හේතුව මේ අපේ දැන් අපි පොඩි හාමුදුරුවෝ කිව්වට සමාවෙන්න අපි කතා කරන්නේ එහෙමනේ. මට දැනීමේ පොඩි නෑ. උන්වහන්සේගේ පන්සල නැගෙනහිර කන්තලේ ප්‍රදේශයේ අති ප්‍රබලව හදන්න යන්නේ උන්වහන්සේට විරුද්ධව ඉන්නේ දෙමළ නිලධාරීන් නෙවෙයි. ඒ ප්‍රදේශයේ ඉන්න ස්වාමීන් වහන්සේ නම. තිස්ස විහාරයේ ඉන්නේ නාගදීප හාමුදුරුවෝ. විකුම්පුර පන්සලේ ඉන්නේ ඒ ප්‍රදේශයේ නමක් ගත්ත ස්වාමීන් වහන්සේලා දෙන්නේ. එතකොට මේ අපි ආරම්භ කරපු ව්‍යාපෘති වලට විශාල ලෙස නම් නොකියපු මගේ WhatsApp group එකක් තියෙනවා. ඒ අය කිසිසේත්ම නම් කියන්නේ නැහැ උදව් කරන්න මේක ජයග්‍රහණය. ඒ අය මෙතන ඉන්නවා. නම් කියන්න බෑ. මොකද ඒකේ කොන්දේසියක් තියෙන නිසා. නමුත් මේ අපි අරන් යන සටනේ මේ අවසාන සටන කියන්නේ දැන් 2024 ජනවාරි 5 වෙනිදා හිටපු ජනාධිපතිතුමාත් එක්ක අපි මන්නාරම් දිස්ත්‍රික්කයේ කමිටුවේ රැස්සිං දිස්ත්‍රික් කමිටු සමාරෝහයේ මට සහභාගී වෙන්න අවස්ථාව ලැබුණා. එතෙන්දී එතුමා තීන්දුව කළා 81 හිටපු ගාන බදින්ටි කරමු කියලා. මම යන්තම් හරි එතන එකග වුණේ අපිට 6000ක්වත් නැති නිසා. මුවන් මහත්තයා කියපු කතන්දරේට මම එකඟයි. 6000 නෙවෙයි ඊට වඩා අපි හිටියා. නමුත් දැන්ට අපිට තියෙන දේ හරි රැක ගන්න ඕනේ කියන බදනම තමයි මම මන්නාරම් දිස්ත්‍රික්කයේ යාපන දිස්ත්‍රික්කයේ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ නැවත පදිංචි කිරීමේ ලිපිගොනුව විවෘත කරලා තියෙනවා. ඒ වගේම යාපන සිංහල විද්‍යාලයේ ලිපිගොනුව විවෘත කරලා තියෙනවා. පොඩි ගැටලුවක් නිසා ඒකත් ඉස්කෝලේ විවෘත කරගන්න බැරුව තියෙන්නේ ස්වාමීන් වහන්සේගේ දැඩි බලපෑම නිසා. කියනවා විසිද්ධිය. කිලනුත්‍ය සිංහල විද්‍යාලයේ විවෘත කරගන්න බැරුව තියෙන්නේ ඒ ස්වාමීන් වහන්සේගේ දැඩි බලපෑම නිසා. නමුත් උතුරේ ඉස්කෝලේ විවෘත කරන්න අපිට අධ්‍යාපන ශ්‍රේෂ්ඨ නිලධාරීන්ගේ ගැටලුවක් නැහැ. දැනට ඉස්සරහට කොහොම වෙයිද දන්නේ. හැබැයි මම අපේ දේශප්‍රේමී කණ්ඩායමෙන් ඉල්ලා සිටින්නේ මේ සටන ජයග්‍රහණය කරන්න ඕන නම් අපි අවබෝධයෙන් වැඩ කරන්න ඕනේ. අවබෝධයක් නැතුව ගමනක් ගියොත් අපි ඔක්කොම අනාථ වෙනවා. පළවෙනි කාරණාව තමයි අපි යන්නම් වාලේ කියලා උතෝට ආදාර දීලා වැඩක් නැහැ. යන්නම් වාලේ කියලා පොත් බෙදලා වැඩක් නැහැ. යන්නම් වාලේ ගිහිල්ලා අපි දැන් ඉන්දියාවේ දඹදිව සංචාරය යනවනේ අපි. ආන්න අපි ඉන්දියාවේ යනවා දවස් 20කට පොරක. අන්න ඒ වගේ යාපනයේ ගිහිල්ලා නාගදීපේ වැඳලා වැඩක් නැහැ. තේරුමක් තියෙනවද?
නාගදීපෙන් දෙක නිවන් යනවද? එක්කෙනෙක්වත් නිවන් යන්නේ නැහැ. පෞසිද්ධ වෙන්නේ. මොකද නාගදීප කියලා අර පැත්තෙන් කෝවිලෙන් කියලා බරුටි කරන් යනවා. මම ජාතිවාදයක් අවශ්‍යරනේ මාත් ඉස්සරහ තියන්නේ. ඒතර නාගදීපේ ගියයි කියලා ප්‍රයෝජනයක්වත් නැහැ. යාපනයේ ගියයි කියලා ප්‍රයෝජනයක්. ඒක ඉන්දියාවේ ගියා සමානයි. ඉන්දියාවේ ගිහිල්ලා අර බෝධිය මේක වැදලා කොහොම කරලා ඇවිල්ලා මේ පැත්තෙන් දඹදිව සමාගම් ඉන්දියාව දියුණු කරන්න ඉන්දියාවේ ආර්ථිකය සංවර්ධනය කරන්න ඒක හදලා තියෙනවා. දැන් යාපනයේ ගියයි කියලා සිංහල කෙනෙක්ගේ ආර්ථික සංවර්ධනය වෙනවද? අඩුපාඩු නවක් කුලිය ගමට යනවද? නෑ. යාපනයේ ඩේරන්න කොච්චර හිටියද? බේගිරි කොච්චර තිබුණාද? කෙල්නොච්චි ගොවි ගම්මාන කොච්චර තිබුණාද? නමුත් අපි කොළඹ තියෙන ජාතික සංවිධාන සහ සිංහල සංවිධාන මං ඉල්ලා සිටින්නේ අපි වගේ නීති අනුකූලව ලිපි ලේඛනත් එක්ක ගණන් කරනවා. මම ඒකට මගේ අජිත් සහෝදරයා සම්බන්ධ කරගත්තා. එතුමාට බාර දුන්නා නානාඩම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ප්‍රාදේශීය ලේකම් තුනිය සම්බන්ධ කරගන්න. දැන් එතුමා ගණන් කරනවා, කතා කරනවා, සමහර ෆෝන් එක උස්සන්නේ නැහැ. එතුමාට උත්තර දී ගන්න බැරි වෙනවා ප්‍රාදේශීය ලේකම්ට. දැන් එතන එයා හිර වෙලා තියෙනවා. ඒතකොට කොයි මොහොතක හරි එතුමාට උත්තර දෙන්න. ඒ වගේම අපේ නිපාතිස්ස මහත්මයා යම් තැනක අපේ උපක්‍රමයක් ලෙස එතුමා සම්බන්ධ කරා යම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක එක පැහැරකට දැපෑලෙන් උත්තර ආවා. එතකොට අපි කරන්න ඕනේ මේ සටන ජයග්‍රහණය කරන්න ඕන නම් නීති අනුකූලව ඒ අයට ලේඛන ඉදිරිපත් කරන එක. මොකද අපිට කරන්න අපේ අවාසනාවට උතුරු සරණ නැගෙනහිර ප්‍රදේශයේ 81 අපි ඉලවනකොට සිංහල අපි ලියාපදිංචි වෙලා නැහැ. ඒ ලියාපදිංචි නොවීම විපාක තමයි අද අපිට වෙලා තියෙන්නේ. නමුත් අනිකුත් ජන වර්ගය ජාතිය කියන හොඳ නැහැ. මොකද හේතුව ජාතියක් තියෙන රටක් ජනාවාසය කරපු මේ රට අවුරුදු 2500කට එහා ගියපු ජාතිය ගොඩනගපු ජාතිය තමයි සිංහල මහ ජාතිය. අනික් අය ජන වර්ගය. අපි අපහාස කරනවා නෙමෙයි. ඒ අයට මේ ලංකාවේ තමයි තමන් අදහන ආගම නිදාසේ අදහන්න පුළුවන් එකම රට. යුද වාතාවරණයෙන් පස්සේ තමයි මේ දෙමළ ජනතාවට සාධාරණ ඉෂ්ට වුණේ 100%ක්. නැත්තම් අද කොළඹ චෙක් පොයින්ට් වල කොළඹ කොච්චර මේගොල්ලෝ චෙක් කරනවද? මගේ දේද එහා පැත්තේ තියෙන දෙමළ කතෝලික මේ පැත්තේ තියෙන දෙමළ මේ බයිබල්. එතකොට අපේ එහෙම කොළඹ අපි එහෙම ගැටලුවක් නැහැ. මේක අපි තේරුම් ගත්තේ නැත්තම් තව අවුරුදු 5ක් යනකොට ඔය බෝඩර් කියන්නේ පැත්තෙන් නම් දාලා දෙන වචනේ මේ කට්ටිය පල්ලෙහාට අනුරාධපුරයට එනවා. පාස්පෝර්ට් නැහැ. ඒ කියන්නේ මම මේ හැමෝගෙම ඉල්ලා සිටින්නේ ආධාර බෙදනමයි කියලා. ඉහිල්ලා අර ටොබි චොක්ලට් බෙදනවා වගේ යන්න එපා. ඒකේ පළක් නැහැ. අපිටත් පුළුවන්. දැන් කොහේ හරි මොකක් හරි දැම්මයි කියලා අපි යන්නේ නැහැ. මොන මහත්තයා දන්නවා ඒක. අපේ නම් කියන්න බෑ. ඒක ප්‍රශ්නේ තියෙන අපි එකකතාවයක් තියෙන නිසා සමහරගේ නම් කියන්න බෑ. නමුත් ලංකේශ සහෝදර අජිත් සහෝදර දන්නවා අපි උතුරු පළාතේ මොනවද අපි කරන්නේ කියලා. ඒ මාත් එක්ක ආපු කට්ටිය. අපි වික්‍රම මහත්තයා දන්නවා නිතර මාත් එක්ක සම්බන්ධ දෙන්න ඉඳන් අපි මොකද්ද කරන්නේ කියන එක. ඒ ආපු කට්ටිය දන්නවා. නමුත් මම මේ කියන්නේ මෙතන ගැටලුව තියෙනවා නිලධාරීත් එක්ක සියුම් ලෙස ප්‍රශ්න විසඳගන්න ඕනේ. ලොකු ප්‍රශ්න තියෙන්නේ අපේ නායක හම්බුවලත් එක්ක. ඉතින් ඔබ කතා කරන ප්‍රසිද්ධේ මට අල්ලන් ගහනවා. මම හම්බුනට බනින්නේ මේ අය කරන වැරදි නිසා. මොකද ආමියක බැදලා නැහැ අපිට මේ ආධාර මේ පන්සලට දාන්න දෙන්න. ස්වයං වාසී අවුරුදු 10ක් ඒ පැත්තේ ඉන්න මට දායක හදාගන්න දැනගන්න ඕනේ. මේ යුද හමුදාව බැදලා නැහැ දාන්න දෙන්න. යුද හමුදාව බැදලා නැහැ පන්සල් හදන්න. ඒගොල්ලන්ගේ තියෙන ප්‍රඥාව ඒගොල්ලන්ගේ තියෙන වෙනම කාර්යභාරයක්. අපේ කාර්යභාරය තමයි පන්සල් හදලා දෙන එක. ස්වයං වාසී කාර්යභාරය තමයි දායක සභාව හදාගෙන ගම දියුණු කරගෙන. අපි මේ කරන්නේ ස්වයං වාසී පන්සල් හදලා දීලා ඉන්න ගමට ශක්තිමත් කරන එක. අපි ඒක නොකර වෙන දෙයක් කරොත් වෙන්නේ මොකද්ද? දැන් අපි චෛත්‍යයක් හදන්න ගියා. ඒකට දැඩි විරෝධය තියෙනවා. නවත්තලා තියෙනවා. මම විතර කතා කරන්නේ. ඒක පස්සෝ මගේ ගහන්න මම ඒක උත්තර දෙන්න. තිස්ස විහාර ප්‍රශ්නේ දෙන්නේ ඔන්න ඕකම තමයි. තිස්ස විහාර ප්‍රශ්නේ විසඳගන්න පුළුවන්. අපිට විසඳගන්න පුළුවන්. නමුත් අපිට තියෙන ගැටලුව තමයි එතන වෙන ක්‍රමවේදයක් එක්ක තමයි ගැටලුව තියෙන්නේ. ඒක අපිට කතා කරන්න ඒක අපේ අතවසිර වුණ මහත්මයාලා ඉදිරිපත් වෙලා ඉන්නවා. ඒක යම් පක්‍රමයක් ලෙස ඒක විසඳගන්න පුළුවන්. දැන් අපි මේ පණිවිඩය දෙන්න ඔබතුමාලට ආරාධනා කරේ. මේ ප්‍රශ්නේ හඳුනා ගන්න. දැන් බොහෝ අය හඳුනාගෙන තියෙනවා. හඳුනාගෙන තිබ්බට ඒකට ප්‍රවේශයක් නැහැ. ප්‍රවේශයක් වෙන්න ඕනේ. දැන් කිලිනොච්චි අමතක වෙලා යනකොට කිලිනොච්චි දිස්ත්‍රික්කේ තමයි වැඩිම ඉඩම් තියෙන්නේ. මුනික්කාල් වල වැඩිම ඉල්ටි ප්‍රතිශතයක් තියෙන්නේ.
මේ සෑහෙන ඉඩක් තියෙනවා. මේ ඉඩක් කවුද ඉල්ලලා තියෙන්නේ? මොන ව්‍යාපාරිකද සිංහල ඉල්ලුවේ ගිහිල්ලා අපිට වගා කරන්න දෙන්න. අපිට හෝටලයක් දාන්න දෙන්න. ඉල්ලන්න ඕනේ. ඉල්ලුවේ නැත්තම් ඒව ඩයස්පෝරාව හරහා විවිධ ක්‍රමවලට යනවා. දැන් අපි කට්ටිය කියනවා ප්‍රාදේශීය ලේකම්ට බලතල දුන්නා කියලා. ප්‍රාදේශීය ලේකම් පාලනය වෙන්නේ මධ්‍යම රජයේ. මේ කට්ටිය පටලවගෙන තියෙන්නේ. 13 එපයි කිව්වට ප්‍රාදේශීය ලේකම් වග කියන්නේ මධ්‍යම රජයේ රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයට. 13 එපයි කියලා කෑ ගහනවා. 13 එපයි කියලා කෑ ගහුවට ඉඩම් බලතල ඉඩම් කමිටුව බැහැර කරන්න පුළුවන් මධ්‍යම ආණ්ඩුවට. මධ්‍යම ආණ්ඩුවේ නියෝජිත තමයි ප්‍රාදේශීය ලේකම්. හැබැයි උතුරු පළාත වල නැගෙනහිර පළාත් ප්‍රධාන ලේකම්ටත් ප්‍රාදේශීය ලේකම් යටත් නැහැ. නමුත් අර යම් සංයුක්තයක් ඇති කරගන්න ඕනේ නිසා දිස්ත්‍රික් සංවර්ධන කමිටුව දාලා තියෙනවා. ප්‍රදේශීය සංවර්ධක කොළඹක් තියෙනවා. යාපනයේ තියෙනවා. මම අහන්නේ අපේ මොන සංවිධානයේද උතුරු පළාතේ දිස්ත්‍රික් කමිටුවට ඉල්ලුම් කරලා ගිහිල්ලා තියෙන්නේ ප්‍රශ්නගත කරන්න. මන්නාර දිස්ත්‍රික් කමිටුව, කිල්ලෝජි දිස්ත්‍රික් කමිටුව, වවුනියා, මුලතිව්, යාපනයේ දිස්ත්‍රික් කමිටුවට ගිහිල්ලා කතා කරාද? කොළඹ මාධ්‍ය සාකච්ඡා 100ක් තිබ්බත් වැඩක් නැහැ. ඒ ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ. YouTube එකේ ගියා විතරයි. ඒ නිලධාරීන් නීති අනුකූල ડોකියුමන්ට් එකක් නීති අනුකූල ලේඛනයක් එක ඉදිරිපත් කරන්න ඕනේ මෙච්චරක් අපි හිටියයි කියලා. ඒක නොකරන තේ අපිට ජයග්‍රහණය කරන්න අමාරුයි. අපි ගැන සාකච්ඡාවක් වෙන්න ඕනේ. මම ඉස්කෝලේ ආරම්භ කරනකොට මම ගියේ නීති අනුකූල ලේඛන අරගෙන. අද ඒ ඉස්කෝලේට අයිතිකාරයෝ ඉන්න විශාල ප්‍රමාණයක්. අපි හදුවා කියලා. ඒක ඉන්න මෙතන එක මහත්තයෙක් ඉන්න එතුමා මට 10 පාරක් කතා කරලා තමයි මගේ account එකට සල්ලි දැම්මා මේක හදන්න කියලා. එතුමා ඉස්කෝලේ ඕපන් කරන්න කලින් අර නම කියන්න බෑ. අපි නීති අනුකූල බැඳීමක් තියෙනවා. ඒ අය ප්‍රසිද්ධ කරන්න බැරි නිසා. මම කියන්නේ දැන් මඩු ඉස්කෝලේ ළමයි 8යි. ඇයි ඒක බැරි පදිංචි කරන්න? අපි ළමයි ගේනවා. ප්‍රාදේශීය ලේකම්ට කෝල් කරලා කියනවා පාර ගන්න එපයි කියලා. කවුද කියන්නේ? අපේම ස්වයං වාසිකයි. ඒක කොහොමද ළමයි පදිංචි කරන්නේ? දැන් පදිංචිය පවුල් දෙකක් දාලා ගියා. ළමයි 5ක් 13 5ට වැස්ස 8ට වැස්ස. මෙන්න මේ ප්‍රශ්න හඳුනා ගන්න නැතුව මේක ජයග්‍රහණය කරන්න බෑ. මගේ ලේකම් සුනිල් කුමාර මහත්තයා මේක අපිලගේ රට කියලා ගියා මේ ලියුම ඉල්ලන්න. එතුමාට කිව්වා ප්‍රයිස් ලේකම්තුමිය මම දෙන්නේ දෙමළ භාෂාවෙන් කිව්වා. මේක අපේ භාෂාවෙන් තමයි මම ලියුම දෙන්නේ කිව්වා. අද එතුමා ඉන්න. එතුමාට මම හැමදාම කියනවා මේක අපිලගේ රට. මේක මේගොල්ලන්ගේ රට කියලා. ඒ නිසා අපිලගේ රටේ භාෂාවෙන් තමයි සුනිල් කුමාර මහත්තයා ලියුම දුන්නේ. දෙමළ භාෂාවෙන්. අර අපි සීලරත්නම් කියනවා වගේ. ඒක වෙනම පරිපාලනයක්. ඒ පරිපාලන තේරුම් නොගෙන මේ ගියොත් දිනන්න බෑ. 1986 වගන්තියේ උතුරු නැගෙනහිර පරිපාලන භාෂාව සහ අධිකාර භාෂාව දෙමළ. හැබැයි මම උපක්‍රම ලෙස යොදලා ඒ ප්‍රාදේශීය ලේකම් වරුන්ගෙන් මම ලියුම් ගත්තා සිංහල භාෂාව හෝ සිංහල භාෂාව හසුරවන්න පුළුවන් නිලධාරීන් පත් කරන්න ඕනේ කියලා. පෞද්ගලික කාලේ දිනේෂ් ගුණවර්ධන හවස් පෙට්ටිය දාලා තියාගත්තා. සිංහලයි පත් කරේ නැහැ. මම වර්තමාන මේ රාජ්‍ය පරිපාලන මැතිතුමාට දැන් ලියුමක් හලවලා තියෙනවා. පරීක්ෂණයක් කරලා බලමුපත් කරන්න කියලා. වැලියුවේ ගත්තම වැලියුවේ 100ක් ඉන්න සිංහල මිනිස්සු. ප්‍රාදේශීය ලේකම් කොටස් 70ක් ඉන්න අනිත් ජාති. ඒක වවුනියා දකුණ ගත්තමත් එහෙමයි. කොහොමද වැඩ කරන්නේ? ඒ අයට බයින් බෑ පත්තිමක් කරන් එනවා. පත්තිම අරන් ආන් පස්සේ එයාට භාෂාව නැහැ. ඒක ගැටුම් නැති වෙනවා. මේ ගැටුම් වල මොකක්ද අවසානයේ අපිට ගන්නවා ලේබල් එකක් අපි ජාතිවාදී කියලා. ඒතකොට මෙතන සාමාන්‍ය දෙමළ ජනතාවේ ගැටලුවක් නැහැ. හැබැයි අමතක කරන්න එපා. හැම කෙනෙකුම අදහසක් තියෙනවා. දකුණේ හදිච්ච අයගේ නෙවෙයි ඈ. දකුණේ හැදුණු දෙමළ ජනතාවගේ නෙවෙයි. අපිට කැලලක් තිබුණොත් හොඳයි කියන එකේ පොඩි කොලක තියෙනවා. නමුත් ආශ්‍රය කරනකොට ඒක නැහැ. ඒක උසි ගන්නලා උත්තේජනය කරලා ගන්න පුළුවන්. හැබැයි අපි හැම වෙලේම රනිල් වික්‍රමසිංහට බැලනවා. රනිල් වික්‍රමසිංහ දිනම එක විශේෂයක් දීලා නැහැ. මේ දෙමළ කියන්නේ ඔය ඩයස්පෝරා ඉල්ලවල වැඩිම ඉඩම් නිදහස් කරේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා. ඒක අමතක කරන්න එපා. එහා පාලනය කරන තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා. ආවෝකවම දැන් ගල්ලෝ ව්‍යාපෘති ගොඩක් මේ ඉඩම් පදිංචි සිංහල මිනිස්සු පදිංචි කරේ කවුද? අද අපිට අමතක කරලා තියෙන ගුණාලංකාර හාමුදුරුවෝ. අපිට අමතක කරලා තියෙන වැලියොය දිගුලාගල හාමුදුරුවෝ. ශ්‍රීල් මැතිව්. අද ශ්‍රීල් මැතිව් නැත්තම් පුරා විද්‍යා ස්ථාන තියෙනවද? ශ්‍රීල් මැතිව් නම කියපුවා මට ගහ UNP කාරයෙක් කියලා. අන්න අපේ ජාතික සංවිධාන සහ සිංහල සංවිධාන වලින් දුර්වලකම. ශ්‍රීල් මැතිව් සමරන්න නැතුව පුරා විද්‍යා ස්ථාන කුරුන්ද කොහමද? ශ්‍රීල් මැතිව්. කුරුන්දේ ගැසට් එක දුන්නේ මම. මම බලන්න මහත්තයා දන්නවා. එතුමා අඳුරාගත්ත Facebook එක හරහා දැන් අවුරුදු 10කට වගේ ඉස්සෙල්ලා.
ඒ පොත මම අරන් යන්නේ නැහැ පොත උතුරට විනාශ කරයි කියලා. ඒකේ තියෙනවා 81 යාපනයේ විතර 200 ගණන් පුරා විද්‍යා ස්ථාන. 2012 අපි බෝම්බ උඩින් ගිහිල්ලා කැසට් කරා මන්නාරේ පුරා විද්‍යා ස්ථාන 60 ගණන්. අද ඒවා සංරක්ෂණය කරන්න කතා කරන්න බැරි තත්ත්වයකට පත් වෙලා තියෙන ඒවා කතා කරොත් අපි ජාතිවාදී. හැබැයි දෙවලය ප්‍රාදේශීය ලේකම්ලට දොස් කියන්න බෑ. ප්‍රාදේශීය ලේකම්ලා කියනවා අපිට මේවා ආකියොලොජි කියලා පුරා විද්‍යාවකින් දීලා නැහැ. මේ ස්ථාන අපේ ඉතින් අපෙන් ඉල්ලුවා මයින්සල මිනිස්සෙක්නේ වගා කරන ඉඩම් බලපත්‍රයක් දෙනවා කියලා. ඉතින් මොකද කියන්න බෑ. බඩගින්නට වගා කරන්න ඉඩම් කැලලක් කිව්වොත් දෙනවා අයයට. ඊළඟ ප්‍රශ්නේ මම එන්න උරුගඩොළු. මන්නාර වසා මඩකලපුව. මඩකලපුවේ ડોක්ටර් එබඩකඩුව වෛද්‍යතුමා අපි මන්නාර ඉස්කෝලේ ජනවාරි 30 විවෘත කරා. එතුමා පෙබරවාරි මාර්තු මාසෙ විවෘත කරා. කල්කුඩා සිංහල විද්‍යාලය. හැබැයි එතුමාත් අපි වගේම පාසල අත්හැරලා නැහැ. බස් රථයෙන් ගිහිල්ලා ඒව ඔක්කොම මොනිටර් කරනවා. ඒක අපි පසු විමර්ශන නොකරොත් පිටේනවා. දැන් සමහර අය අහනවා ඔයා ඉස්කෝලේ හදලා මොන අමුලක්ද මේ යන්නේ කියලා බය ගන්න. නමුත් ඒක අත ඇරිනවා. අත ඇරියොත් ඉවරයි. මේ විදුහල්පති ස්වාමීන් වහන්සේ මෙතන ඉන්නවා. කිලෝමීටර් 118ක් යනවා වෙනවා. කවුද මේ උන්වහන්සේ පත්‍ර වල දාගන්න ගියේ නැහැනේ මම මේ ඉස්කෝලේකට විදුහල්පති ගමට 118ක් යනවා වෙනවා කියලා. කාර් එකක්වත් නැහැ වාහනයක්වත් නැහැ. පස්සක යන්නේ. උන්වහන්සේ දාන කරලා දෙන මුස්ලිම් අය. ඔය එක කඳවුරපත් ආවි දාන්න බලාපොරොත්තු නැහැ. දාන දෙන්න බෑ කියලා ඒත් දහමකවල කියලා තියෙනවා. උන්වහන්සේ දාන දෙන්න බෑ කියලා. මොනෝගේ ඇත්තටම උතුරු පළාතේ වැඩ කරන හාමුදුරුවන්ට නිකන් ඉන්න හාමුදුරුවෝ උදව් කරන්න කැමති නැහැ. අපේ පොඩි හාමුදුරුවන්ට තියෙන්නේ ඒ අරුදේම තමයි. ඉතින් කිලිනොච්චියේ අපි යම් වැඩක් පටන් ගන්න ගියා ඒකත් මම නැවතලා තියෙනවා. අවසාන වශයෙන් කියන්නේ උරුගඩොළුව මඩකලපුව දිස්ත්‍රික්කයේ අවුරුදු 30කින් විද්‍යාපීඨ සහ උපාධිධාරීන් බිහි වෙලා නැහැ. මන්නාර දිස්ත්‍රික්කයේ